ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්නේ බොහෝ දෙනෙක්ට වෙන දෙයක්. monetization apply කරන්න ගියාම යාගේ application එක YPP වලට join වෙන්න ගියාම YouTube partner program එකට යාගේ application එක reject වෙනවා. එහෙම නැත්නම් අපි කිව්වොත් පැහැදිලි විදියට monetization apply කරන්න යනකොට ඒක අපිට ලැබෙන්නේ නැහැ. ඉතින් එහෙම දෙයක් වුණාන් පස්සේ මොකද වෙන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මේක ගොඩක් අයට වැදගත් වෙයි කියලා. ඉතින් channel එකට කවුරු අලුත් කෙනෙක් ඉන්නවා නම් මම විලා මදුසංක. එහෙනම් අපි ඉක්මනටම intro එකට ගිහින් ඇවිල්ලා මේ ගැන කතා කරමු. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මේ channel එකේ ඔයාලට YouTube සම්බන්ධ වීඩියෝස් තමයි බලා ගන්න ලැබෙන්නේ. හරියට මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඔයගොල්ලෝ දන්නවා YPP වලට apply කරනවා එහෙම නැත්නම් monetize කරනවා නම් ඔයාලට subscribe 1000ත් එක්ක අවසාන අවුරුද්දේ එහෙම නැත්නම් දවස් 365ක් ඇතුළත ඔයාලට පැය 4000ක් ඔයාලට ලබා ගන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ subscribe 1000ත් එක්ක ඔයාලට 10 million views අවසාන මාස 3 ඇතුළත ලබා ගන්න ඕන. ඉතින් මේ දෙකෙන් මොකක් complete කරත් ඔයාලට monetize කරන්න පුළුවන් ඔයාගේ channel එක. එහෙම සුසුකම් ලැබුණාන් පස්සේ ඔයාලට පහලින් apply කියලා බටන් එක අනිවාර්යෙන් බලා ගන්න ලැබෙයි. ඊට පස්සේ ඔයාලට apply දෙන්න තියෙන්නේ. එතෙන්දී ඔයාලට පළවෙනි step එක done කරන්න ඕන. දෙවනි ස්ටෙප් එක ඩන් කරන්නේ ඔයාගේ AdSense account එක දීලා ඔයා create කරලා ඒක ඔයාට done වෙන්න නම් අනිවාර්යෙන් සති දෙකක් හෝ තුනක් ඇතුළත ඔයාට ඒකේ result එක බලා ගන්න ලැබෙයි. එතකන් ඔයාට බලාගෙන ඉන්න වෙනවා. සමහරట్లాට සතියින් වුණත් ලැබෙන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකේදී ඔයාට ඒක done කියලා බලා ගන්න ලැබෙන්නේ නැහැ. කෙලින්ම ඔයාගේ channel එකට monetize කරන්න පුළුවන් නම් YPP වලට ඔයාට join වෙන්න පුළුවන් නම් එතනින් පස්සේ ඔයාට earn කරන්න පුළුවන්. විශාල පිරිසක් මේකට apply කරාට ලැබෙන්නේ පොඩි පිරිසකටයි. ගොඩාක් වෙලාවට නොදැනුවත්කම නිසා මේක reject වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ඔකට බලා ගන්න ලැබෙන්නේ reuse content කියලා එනවා. මෙහෙම reject වීම වෙන්න පුළුවන් හේතු කිහිපයක් ගැන මම ඔකට අවසාන වීඩියෝ එකේ දැනුවත් කරන්න. මේ reject වීමකින් පස්සේ ඔයාට නැවත apply කරන්න පුළුවන්. හැබැයි මේගොල්ලෝ කියන නීති වලට යටත් වෙන්න ඕනේ. ඒගොල්ලෝ කියන විදිහට ඔයාගේ channel එක තියෙනවා නම් ඔයාට නැවත apply කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙහෙම කරන්න නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට බලා ගන්න ලැබෙවි reuse content වගේ ඇවිල්ලා තියෙනවා නම් දවස් 21ක් ඇතුළත ඔයාට appeal එකක් කරන්න පුළුවන් කියලා. හැබැයි මේ appeal එක කරනවා නම් ඔයා වීඩියෝ එකක් විදියට තමයි කරන්න ඕන. ඉතින් ඉංග්‍රීසි වලින් තමයි ඔයාට මේක කතා කරන්න වෙන්නේ. නැත්නම් ඒගොල්ලොට භාෂාව තේරෙන්නේ නැති නිසා. ඉදිරියේදී මේ දේවල් වෙනස් වෙන්න පුළුවන්. නමුත් දැනට තියෙන මේ தત્ත්වය ඔයා appeal කරත් නැතත් මේ දවස් 21ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාට දවස් 30කට පස්සේ ඔයාට re-apply කිරීමේ හැකියාව තියෙනවා. මේගොල්ලෝ කියන විදිහට ඔයාගේ channel එක තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාට monetize කරගන්න පුළුවන්. ඉතින් ඔයා පළවෙනි වතාවට මේ monetization වලට apply කරා නම් ඔයාගේ reject වෙන්න පුළුවන්. පළවෙනි වතාව reject වුණාන් පස්සේ ඔයාට දවස් 21ක් ඇතුළත ඔයාට appeal එකක් දාන්න පුළුවන්. ඒ වගේම දවස් 30න් පස්සේ re-apply කරන්න පුළුවන්. මෙහෙම re-apply කරලා දවස් 30කට පස්සෙත් නැවත ඔයාගේ reject වුණොත් දෙවෙනි වතාව අනිවාර්යෙන් ඔයාට මාස 3ක් ඉවසගෙන ඉන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ දවස් 90ක් යනවා ඔයාට නැවත apply කරන්න. මම මේ ළඟදී channel වගේක් බැලුවා. ඉතින් මේ channel වල මම බැලුවා වෙනදනම් මාසයකට පස්සේ තමයි ඔයාට re-apply කරන්න හැකියාව තියෙන්නේ. කොච්චර reject වුණා. නමුත් මේ වෙනකොට පොඩ්ඩක් update එකක් ඇවිල්ලා තියෙනවා monetization වල. ඔයාට අනිවාර්යෙන් දෙවෙනි වතාව ඉඳලා මාස 3ක් ඉන්න සිද්ධ වෙනවා. ඒක ඉස්සරහට යනකොට කොහොම වෙයිද දන්නේ නැහැ. සමහරට වැඩි වෙන්නත් පුළුවන් තව. ඉතින් මෙහෙම මාස 3ක් බලන් ඉන්න සිද්ධ වෙන නිසා ඔයගොල්ලෝ කරන්න ඕන පළවෙනි වතාවෙම ඔයාගේ monetization ලබා ගන්න. එහෙම නැති වුණොත් දෙවෙනි වතාවේ ඔයා apply කරද්දී අනිවාර්යෙන් reject වෙන්න පුළුවන්. මෙතන හොඳට මතක තියාගන්න ඔයා පළවෙනි වතාවට නම් ඔයාගේ channel එක monetize කරන්න යන්නේ ඒකේ reject වෙන්න පුළුවන්. අන්න ඒ වතාවේදී ඔයාට කිසිම ගැටලුවක් නැහැ. නැවත වතාවක් ඔයාට re-apply කරන්න යද්දි තමයි මේ ගැටලුව එන්නේ. ඒක ඔයාට මම කිව්වන් නැතත් පහළ ඔයාට සඳහන් කරලා තියෙනවා ඔයාට කවදද re-apply කරන්න හැකියාව තියෙන්නේ කියලා. ඒක බැලුවම ඔයාට දැනගන්න පුළුවන්. එහෙනම් මම කවද්ද apply කරන්න ඕන කියලා. හැබැයි apply කරද්දී ඔයා හරියටම channel එක තියාගන්න ඕන. ඒකට මම කලින් වීඩියෝ එකක් කරලා ඇති පහළ description එකට ඔයාට ගියා නම් ඒක ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට channel එක search කරලාත් බලන්න පුළුවන්. reuse content කියලා මම වීඩියෝ එකක් කරලා ඇති. ඒකේ වීඩියෝ appeal එක ගැනත් මම කතා කරලා ඇති. ඉතින් ඕගොල්ලන්ට මේ ඉංග්‍රීසි තේරෙන්නේ නැත්නම් මොනවා හරි ගැටලුවක් තියෙනවා Google Translate වලට හරි මේක දමලා ඉවරලා බලන්න convert කරගෙන මේක සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන් විදිහට ඔයාලට වීඩියෝ එක කරගන්න පුළුවන්. බොහෝ වෙලාවට සමහර වචන වලට තියෙන සිංහල තේරුම ගොඩක් බැරෑරුම් නිසා සමහර වෙලාවට තේරුම් ගන්න බැරුව ඇති. නමුත් මේක ලොකු දෙයක් නැහැ. ඔයාට ඒ අදහස අරගෙන ඔයාට පුළුවන් දන්න කියන කෙනෙක් කරහා හරි මේ වැඩේ කරගන්න. මේ appeal එක කරන් පස්සේ ඔයාට පුළුවන් නැවත monetization ලබා ගන්න. හැබැයි ඒක 100% කියන්න බෑ. නමුත් ඔයාගේ original content කරනවා නම් ඒ කියන්නේ මම මේ කරන වගේ content කරනවා නම් මේක මම කාගේවත් අරගත්ත වීඩියෝ එකක් නෙවෙයි. මමම රෙකෝඩ් කරලා කරන වීඩියෝ එකක්. හැබැයි මම මේක B-roll විදියට image එකක් දාන්න පුළුවන්. වීඩියෝ clip එකක් දාන්න පුළුවන්. නමුත් ඒක ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. සමහරලාට ඔයා කරන වීඩියෝ සම්පූර්ණයෙන්ම අනුන්ගේ වෙන්න පුළුවන්. හැබැයි ඒකට voice එකක් එකතු වෙලා හොඳට creative විදියට edit වෙලා එනවනම් කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ නිතරම බලන්නේ කවුද මේ channel එක කරන්නේ කියලා.
අන්න එතෙන්දී අඳුර ගන්න බැරිනොත් කවුද මේ channel එක කරන්නේ කියලා. උදාහරණයක් විදිහට මම මේ කරන channel එක අඳුර ගන්න පුළුවන් කවුද කරන්නේ කියලා. මමම තමයි රෙකෝඩ් කරන්නේ, මම තමයි වීඩියෝ එකේ ඉන්නේ. ඒක නිසා රිජෙක්ට් වෙන්න තියෙන අවස්ථාව අඩුයි. නමුත් වෙන channel වල තියෙනවා කවුද කරන්නේ කියලා අඳුර ගන්න බෑ. එතකොට රිජෙක්ට් වෙන්න තියෙන අවස්ථාව ගොඩක්ම වැඩි. ඉතින් කොහොමවත් මේක මම වීඩියෝ එකක් කරලා තියෙන පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඒ වීඩියෝ එක බලලා අදහසක් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවත ඇප්ලයි කරන්න ලැබෙන එක නැති එක ඔයාගේ channel එක අනුව තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම මතක් කිරීමක් කරන්න ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකේ membership එක ලබා ගන්න. හැබැයි මම හිතන්නේ ලංකාවේ අයට ඒක ගන්න පුළුවන් කියලා. VPN එක කරා නම් සමහර විට ඒගොල්ලන්ට පෙන්වුම් කරා පිටරට ඉන්න කවුරු හරි ඉන්නවනම් ඔයගොල්ලන්ට පුළුවන් membership එක ලබා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අමතර වීඩියෝස් බලන්න, ඒ වගේ අමතර සේවාවක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව AdSense වල second step එකක් තියෙනවා. ඒක fix කරන්න මට පුළුවන්. ඒකට පොඩි අය කිරීමක් කළා. ඉතින් ඔන්න ඔය ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් ප්‍රයෝජනයක් ලැබෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා subscribe කරලා නැත්නම් subscribe කරලා එහා තියෙන bell icon click කරොත් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් ඉදිරියට අරඹන්න. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව ඔයගොල්ලෝ මොන හරි දෙයක් දන්නවනම් වැදගත් දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. වෙනත් අදහස් ඔයගොල්ලෝ comment කරන්න. ඒ වගේම මේ දැනුම වැදගත් වෙයි කියලා හිතනවා නම් share කරගන්න යාළුවෝ අතර. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමුතුරු සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හමුතුරු සුබ දවසක්.